හායි මං ගෝසිත මේ වීඩියෝෙන් අපි ඔයාලා වරගෙන යන්නේ පැස්ටා හදන විදිය බලන්නයි. ඒත් මේක නිකම් පැස්ටා එකක් නම් නෙවෙයි. මම කියලා දෙන්නේ චීස් රස උතුරන පැස්ටා එකක්. ඉතින් ඔයත් චීස් පෙරේතෙක්ද? මෙන්න එහෙනම් ගැලපෙනම රෙසිපි එක. මේ තියෙන්නේ ඔයාලට අවශ්‍ය වෙන ද්‍රව්‍ය ටික. අපි මුලින්ම පැස්ටා ටික තම්බ ගන්නයි ඕනි. ඒකට මම පෑන් එකක් ලිපේ තියලා වතුර ලීටර් එකක් වගේ දාගන්නවා. ඊළඟට තෙල් මේස හැඳි දෙකක් දාගන්නවා. ඒ වගේම ලුණුත් තේ හැඳි දෙකක් වගේ දානවා. දැන් මේක මික්ස් කරගමු අපි. මේ වගේ බුබුලු දාන ගානට ආවහම පැස්ටා ටික මම එකතු කරගන්නවා. මම මෙතනදී පැස්ටා ග්‍රෑම් 200ක් තමයි අරගෙන තියෙන්නේ. පොඩ්ඩක් මික්ස් කරගෙන විනාඩි 7ත් 10ත් අතර මේක තම්බ ගන්න ඕනි අපි. දැන් මේ ටික හොඳට තැම්බිලා තියෙන්නේ. ඒ නිසා මම මේ ටික දැන් අයින් කරගන්නවා. දැන් බලමු එහෙනම් මේ රසම රස පැස්ටා එක හදාගන්න විදිය. ඒකට පෑන් එකක් ලිපේ තියලා තෙල් මේසෙදි දෙකක් දානවා මම. තෙල් ටික රත් වුණාම මේ වගේ කපාගත්ත ලුණු මේසෙදි 4ක් දානවා මම. දැන් විනාඩි 5ක් වගේ මේ ටික ෆ්‍රයි කරගන්න ඕනි. ඊළඟට පොටියට කපාගත්ත සුතුලුණු තේ හැඳි දෙකක් එකතු කරගන්නවා. මේ ටික හොඳට මික්ස් කරගෙන විනාඩි 2ක් කුක් කරගමු. වතුර වලින් මේ සැඳි 4ක් වගේ දානවා මම දැන්. තව ලුණු කුඩු තේ හැන්දක් දානවා. ඒ වගේම තේ හැඳි එකක් දානවා ගම්මිරිස් කුඩු වලිනුත්. තව ටොමැටෝ සෝස් වලින් කප් 3න් එකක වගේ ප්‍රමාණයකුත් දානවා. දැන් මික්ස් කරගෙන විනාඩි 2ක් වගේ පිසගමු අපි. ඊළඟට තම්බගත්ත පැස්ටා ටික මම එකතු කරගන්නවා. දැන් මේක හොඳට මික්ස් කරගමු අපි. විනාඩි 2ක් වගේ කුක් කරගන්න ඕනි මේ ටික. මේකේ රස වැඩි වෙන්න මම දැන් බිත්තර දෙකක් එකතු කරගන්නවා. දැන් මේ බිත්තර ටික හොඳට මික්ස් කරගෙන අපි විනාඩි 2ක් ආයෙත් පිසගමු. මේ වගේ පිළිවෙලට පොඩ්ඩක් හැන්දෙන් හදාගෙන තමයි අපි චීස් ටික එකතු කරගන්නේ මේකට. මොසරෙල්ලා චීස් වලින් මම මේ සැඳි 4ක් වගේ දැන් දාගන්නවා. ඔයාලට මෙතනදී ඔයාලා කැමති චීස් වර්ගයක් උනත් එකතු කරගන්න පුළුවන්. මේක දැන් වහලා අඩුකින්දරේ චීස් ටික හොඳට මෙල්ට් වෙනකල් තියාගන්න ඕනි. ඔන්න දැන් චීස් ටික හොඳට මෙල්ට් වෙලා තියෙන්නේ. මම ඒ නිසා ලිපෙන් බාගන්නවා. ඉතින් ඔයාලා වෙනද හදන විදියට නැතුව පැස්ටා එක මේ විදියට try කරලා බලමු. මගේ මේ රෙසිපියත් එහෙනම් බලන්නකෝ. බයි බයි.